සියලු දෙනාටම සුබ සන්ධ්‍යාවක් වේවා. වැඩමුළුව ඉදිරිපත් කරන ලද අපේ මේ ආචාර්යතුමා හා වැඩමුළුව සම්පාදනය කළ මානව සම්පත් කළමනාකාරතුමියගෙන් අවසරයි. ඇත්තටම අද දින අපි රුවන්වැල්ල සිට නාරවාන දක්වා පැමිණ මෙවැනි වැඩමුළුවකට සහභාගී වීම සඳහා අපි පැමිණියද අපි වැඩමුළුව ආරම්භ වන තෙක් අපි දැනගෙන සිටින්නේ නෑ කොයි වගේ වැඩමුළුවක් මෙතන පවතින්නේ කියලා. අපි මේක පළමුව ඇත්තටම අපි සහභාගී වුණා පයිවන සංකල්පයක් වූ වැඩමුළුවකට. ඒ ඒ ඒ වැඩමුළුව හා සමානව යන සමගාමීව යන ප්‍රදේශීය ප්‍රාදේශීය කාර්යාලයන් හරහා දැනුවත් කිරීමේ වැඩමුළුවක් සිදු වෙන බව අපි දැනගෙන හිටියත් ඇත්තටම අද දිනේදී කරන ලද වැඩමුළුවේ අපට එක්කෝ මා හිතන විදිහට හිතනවා සාර්ථකත්වය කරා යන ගමනදී මෙම වැඩමුළුව අපට ලැබුණු වැඩමුළුවේ ලැබුණු අදහස් ලැබුණු දේවල් ඇත්තටම අපේ ඉදිරි ගමන සඳහා ඇත්තටම වටිනවා කියලා හිතනවා. මම හිතනවා අපි තවම ඒ වගේ හිතනවා කියලා. ඉතින් ඇත්තටම මේ කරන ලද පියවරෙන් පියවර ඉදිරිපත් කරන ලද ඒ අංගයන් සාර්ථකත්වය කරා යන අංගයන් සම්බන්ධව ඉදිරිපත් කිරීම පිළිබඳව මා එම මැතිතුමන්ට අප සැම වෙනුවෙන් ස්තුතිවන්ත වන අතර ඔබ සැමට සියලු සුබ සන්ධ්‍යාවක් වේවා.